Hello, kom jualan ada tahu Rasko travel gimana? Teka, gudak kati apa dia? Release letter. Eva kenapa kata kerum? Abi mulimna kata kerum, muka deme release letter ya kian. Release letter ya kian, ne, orang lom mehita Romania ta ada pas se, aurud da kamar da dekat da indala, orang ta aingmenno ona unaham, apa niya Lanka ini dendika me certificate tak kaya main me kali benda kara mencerak kali benda kara gil ane eva ge tikap kena release letter ya me company ing benda kala mana company kada yadi mehe legally release letter ya illeno ane ekra tama gian release letter gila ni dah same lium ekane mam me company benda kara no me company ing khamati mau release kana mana company kada ane eva ge kena waga kima tiela ekolong ge waga kima mana company kada deno apa waga kima Release letters dengan kategori keepat tiennya, kan? Dengan gat tuh, ekat tiennya masing, api jobnya koya gan non release letter ya gat terpas sih, masing katul tuh, api jobnya koya gan non. Tapi lah tiennya masing tuh nak katul, kan? Apa itu masing tuh nak hari ini yang gan api visa ya koya nama, mungkin ini kan? Ini mana masing tuh nak katul jobnya koya gan, api dokumen tiga hada gan non ya masing tuh nak tul tuh. Katakan kau mau prosesnya kian nih ya, release letter ya gat di. Udah hari negara gak tuh, mandi yang company yang berada karena orang tuh kerja marah, kita nunggu, evan, evan udah mata wena company kerja yang nono, he itu apa enak nono, mau kata, mami ini company udah hari negara gak tuh, tapi kita mau ikdas, sorry, dedas, tunsi ya padi aja lah, dedas tunsi ya, tahu company yang mata hambe nawa, tundahai padi aja, ane tuh orang profil tina, mami ingin nih, mami he itu mata padi berdiri karena, padi ya mikir ada ready. Api itu kaling aingan na kaling api itu kian ahan na puluam inna boss geng mehemai dan mengau udah kama rad dekat kita rewe na wah tama dedas tumsi gana har si gana padi ya padi karan na puluan dah gila ekolom back you what anu ata elai puluam mehemai mami job beti na metana le tunda hai padi ya mata anu one release letter gan na puluan dah gila Oni kila hilang deh, bang. Ika mana puluhan deh lagi nika ngarapi. Butter parat dalagan aneh bang. Itu kota, egolong release letter ya denno oni. Sama aneh campaigning, apit masa hiring, sorry masa thuning, masa hiring lagi hilang deh bang. Rata ni itu danu, rata ni itu danu. Auru tu ekamarak hari, auru dak uperima aniwaring inno oni. Aing mana? Tahu dia kata agam none. Tahu dia kan apa langka khati ya? Kita ting mana? Berat dat tamai me. Godak me inna gamang company awal kiala, weda wedi kiala, weda amar ui kiala. Godak khati ya mah sen dekeng apa gamang aing mana hadono? Itu kodi ting eh mah ber. Entaram rata ni tiaran uha. Api me awal tak in none perim. Ma company ngau gulung wow release keran na kiamat ina. Anne, toko itu release letter ganna pulua. Ikan company kan itu yang known. Wah, me wah, ini company kan dah nak. Hanya bodoh prosesnya kita nanti akan amarui. Anne, bagi kematian yang orang release letter dengan ganna pulua. Nah, tang hari itu gatot, api meh awal dah kari awal dek amara kari aniwaran in ohne. Eh, antara tu re, wah, honda tama ada kan none. Ikan ni wah, ikan kisah doubt ya tiada be company. Ikan ni. Apa meja mana kerana, meja hari ni, ane lagi kerana tiang deh pak. Mungkin ada wah, honda tak? Mungkin wah, antima mohon deh timingnya nama. Ejaan udah hari ni kat wah itu timingnya nama. Har, adat dah usah wah honda ada kerana none korang tu. End. Arah, tanah tiagaan. Itu korang dekat orang release leh deh dulu na hari. Meja manusia honda ada kerana. Tahu company kerja adi meja manusia honda ada kerana. Ane lagi honda letter kat deh na korang itu korang. Kalau tuan buyer ni jadinya ikhman dek kalau alu tu punya letter ya, dunia lepas se company degi hilal company ikhman proses se kerana. Mant tau dek kalau dina dek, tamai company valing kerana dek. Ni ngain kerana kian meh meh kalau liu mat dek kalau ikhman masing ngain ni degi la. Eh meh main he tu, tamang jobbe ke hari dek keran ni dek. Ekene, ede minisun dek tepa main tu apa dek keran ni. Tukar dek minisu, wahai nak kisi meh pahdi man ni. Arah tau dek tamai oye meh. Bodak kati ke samaharat kan, malah hemo mana samaharat company malah benda kerana amarui kiri no kati. Even ni tamang benda kerana kriya wat tek tamang. Wah, kuhumud egalot tek hasilin ni kuhumud awa benda kerana ni ane evide tamang ini suara salah kan ni. Kene aku macam mana gevala me manusia awa meh na Romania awa gina allah me manusia benda kerana. Kita lokulai ni dengan aku buah meeting ini suara ane evagi tim malapan ini. Tapi orang evide tamang api salah kan.
අපි ඉතින් දැනගන්න ඕනේ මේ මිනිස්සුත් එක්ක අපි අපේ විදිහට හරි විදිහට ඉන්න. කියන්නේ මේ රටට ඕන විදිහට හැසිරෙන්න ඕනේ අන්නේ වගේ ලංක මෙහෙට ආවට පස්සෙ ඉතින් ලංකාවගේ ඉන්න බෑ මෙහි මිනිස්සුන් ඉතින් හරි ගොත් ඉතින් අතපාගෙන තමයි ඉන්න වෙන්නේ මෙහි. කියන්නේ මේ මිනිස්සුන්ගේ රට නේ අපේ රට නෙවෙයිනේ දැන් මේ මිනිස්සු මොකක් හරි කියන්නේ අපි වැඩ කරන තැන කම්පැනි ලොක්ක මොකක් හරි කිව්වොත් ඉතින් අනිවාර්යෙන් ඔයාට කරන්න නෑ බෑ කියන්න බෑ. ඇග්‍රීමන්ට් එකට පිටින් සමහර දේවල් එනවා. කියන්නේ යන්නේ ඒකයි මම කියන්නේ රුමේනියාවේ හරියට ගත්තොත් නරක පැත්තක් තියෙනවා හොඳ පැත්තක් තියෙනවා. මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නම් මේ නරක පැත්ත. දැන් කතා කරන්නේ රිලීස් ලෙටර්ස් ගැනනේ. ඒක හින්දා හොඳට මතක තියාගන්න ඔයාලා වැඩ කරද්දී හොඳට වැඩ කරන්න. මොකද මෙහෙ ඉන්නහා මේ නේපාල්, ඉන්දියන්, බංගලි. ඕගොල්ලෝ දන්නේ රුමේනියාවේ ඉන්න කට්ටිය දන්නේ නැති මේ මිනිස්සුත් එක්ක මේ ඒ මිනිස්සු තනිකර හිඟන්නවා වගේ. අර කියන හැම දෙයම කරන ටොයිලට් උනත් හොදනවා. උන් කිව්වොත් ගෙදර වැඩට යමන් වැඩ කරන්න කියලා වැඩ කරන ගමන් ඒකත් ගිහිල්ලා කරනවා. එතකොට මේ මිනිස්සු අන්න හිතනවා මූන් තමයි වැඩෝ. අන්න ඒක මේ මිනිස්සුන්ගේ අපේ වෙනසක් තියෙනවා. දන්න ඒ කියන්නේ මේ මිනිස්සු ස්කිල්ලයක් නැහැ මේ මිනිස්සුන් සිරාවට ගත්තෝ. අපි හරියට ගත්තොත් අපේ ලංකාවේ ඩිමාන්ඩ් එක තියෙන අපි ස්කිල් වර්කර්ස්ලා. අපි මෙහෙට ඉන්නේ වැඩකාරයෝ වගේ මේ ටොයිලට් එක. අර හැමදේම පක්කලි වැඩ කරන්න කියන්නේ අන්න ඒ වැඩවලට නෙමෙයි අපි ඉන්නේ. මෙන්න මේ නේපාල, ඉන්දියන්, බංගලි කියන්නේ ඔන්න ඔය පක්කලි වැඩ කරන දෙන උන් සෙට් එක. ඒකෙන් ඉඳ මං කියන්නේ තමන්ගේ ඩිමාන්ඩ් එක තියාගෙන හරිද? දැන් ඔය තේරෙනවා රුමේනියාව ඉන්න කට්ටිය දන්නවා. තමන්ගේ ඩිමාන්ඩ් එක තියාගෙන තමන් හරියට වැඩ කරන්න ඕනේ. කියන්නේ ලංකාවේ නම තියාගෙන. රෝහණ තනක උනාත් ගීපුවම අනුසෙටි ගම ශ්‍රී ලංකාව කියලා ගෙව්වහම උන් අන්නේ ඩිමාන්ඩ් එක අපිට දෙනවා. අන්න ඒක. එතකොට ඒ අර මිනිස්සුත් එක්ක අපි කැපිලා බේනවා. මොකද මේ ෆොරින් වර්කර්ස්ලා විදිහට ගත්තොත් ඉතින් මේ රටේ ගොඩක් ඉන්නේ ශ්‍රී ලංකන් ඉන්නවා, ඉන්දියන්, නේපාල්, බංගලි, අප්‍රිකන් වගේ කට්ටියත් ඉන්නවා. ඔන්න ඔය කට්ටිය තමයි ඉන්නේ. ඉතින් ඒ අතරින් අපි පොඩ්ඩක් කැපිලා බේන්න දැනගන්න ඕනේ ඉතින් ලංකාවේ ගිහුවහම ඉතින්. අර වගේ අර මං අර සිංහලෙන්ම කියන්නේ පක්කලි වැඩ කරන්නේ අපි ලංකාවේ උගන්නේ ඒකයි. ඒකයි අපේ මිනිස්සුන්ගේ ඒ මිනිස්සුන්ගේ වෙනස. අන්නේ ඩිමාන්ඩ් එක අපි තියාගෙන කේස් කිසිම කේස් එකක් දාගන්න නැතුව අපේ පාඩුවේ අපි ජොබ් එක හරියට කරලා නීට් එකට වැඩේ ගන්නවා ක්ලියර් එකට. තේරෙනවනේ කියන්නේ වැඩ තුනක් කරද්දී ක්ලීන් එකේ ගානට වැඩේ කරනවා. ඒත් තමයි ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා මාස 3 වුණාට පස්සේ මෙහෙ ඩෙන්ටි හදනවානේ අපි රුමේනියන් ඩෙන්ටි කියන්නේ රුමේනියාවේ ඩෙන්ටි නේ අපි ෆොරින් ඩෙන්ටි එකක් හදනවා මෙහෙ. ඒක හැදුවට පස්සේ හැම ප්‍රශ්නයක්ම ඉවරයි කියලා. ඉගෙනගෙන වෙන ජොබ් එකක් කරන්න පුළුවන්, ෆොරෙන් පැනලා වැඩ කරන්න පුළුවන්, අපිට වීසා තියෙන අවුරුද්දක් කියලා අන්න එහෙම හිතාගෙන ඉන්නවා කට්ටිය. ඒක ඇත්තටම බොරුවා හදිස්සි දවා හිතන්නකෝ. ඔයා අවුරුද්දෙන් අයින් වුණා කියලා. අයින් වුණාට පස්සේ ඔයා රිලීස් ඔයගොල්ලෝ වාට රිලීස් ලෙටර් එක දුන්නාට පස්සේ ඒගොල්ලෝ ඉමිග්‍රේෂන් එකේ තියෙන ඔයාගේ ඔක්කොම ડોකියුමන්ට්ස් කැන්සල් කරනවා ඒ කම්පැනිත් එක්ක. අන්න එක රිලීස් ලෙටරයක් දෙන්නේ. රිලීස් ලෙටරයක් දෙන්නේ ඉන කම්පැනිට ගියාට පස්සේ ඒගොල්ලෝ ඒ ડોකියුමන්ට් ටික හදනවා. අන්න ඒකට තමයි ගොඩක් වැදගත් වෙන්න තමයි රිලීස් ලෙටරයක් දෙන්නේ මෙහි නීතිය නම්. අර කතාව බොරු. අයින් වෙලා හොරෙන් වැඩ කරන්න පුළුවන් හරි ලේසි එතකොට එහෙමයි කියලා නැහැ. ඔයා හිතන්න හදිස්සියේ දැන් ඔයා අයින් වුණා. අයින් වුණා කියන්නේ රිලීස් ලෙටරයක් නැතුව ඔයා හොරෙන් පැනලා වෙනදනක වැඩ කරනවා. එතනින්මුත් වැඩ කරන්න පුළුවන්. සමහර කම්පැනි තියෙනවා හරි අවුල නැහැ රිලීස් ලෙටර්ස් ඕනේ නැහැ වරෙන් ඩෙන්ටි තියෙන නම් ඇති කියලා සමහර කට්ටිය මේ කියනවා යමන් ජොබ් වලට කියලා. ගියාට පස්සේ ඒගොල්ලෝ දැන් ඔයාගේ වීසා කිව්වා හරිහෙන් කැන්සල් කරනවා. ඔයා හොරට වැඩ කරන්නේ. මොකද ගොඩක් කට්ටිය දන්නේ නැහැ කැන්සල් වෙනවා කියලා ඒක. මොකද කැන්සල් ඒගොල්ලෝ කැන්සල් කරාට පස්සේ ඔයා මෙහෙ වැඩ කරනවා හිතන්නේ හරි ඩෙන්ටි තියෙනවා මගේ ඩෙන්ටි දැන් වැලිඩ් අවුරුද්දක් මේ තියෙන වීසා එක මගේ වැඩ කරන්න පුළුවන් කියලා ඔයා වැඩ කරනවා. එතකොට අවුරුද්ද කිට්ටු වුණාට පස්සේ ඔයා ඉන්න කම්පැනියෙන් ඉල්ලනවා එතකොට මේ රිලීස් ලෙටර්. රිලීස් ලෙටර් නැතුව කලින් කම්පැනි කොහොමද හදන්නේ කියලා මේ ඩෙන්ටි. සමහර තව විදි තියෙනවා මේ හොරෙන් හදන ඒවා. ඒවා ගැන මම කතා කරන්න යන්නේ. ඒවට ඉතින් ගාණක් යනවා. සමහර දේවල් තියෙන හරියන දේවලුත් සමහර දේවල් තියෙන වැරදෙන දේවලුත් ඒවා මම කතා කරන්නේ. මම මේ කතා කරන්නේ ලීගලිය නෙමෙයි. ඊට පස්සේ ඉතින් එතකොට එහෙන් වාගේ රිලීස් ලෙටර් එකක් නැති වුනහම අන්න පුතේ එතකොට ඔයාලට පොඩ්ඩක් කියලා වෙනවා. දැන් රිලීස් ලෙටර් එකක් ගන්නවා කියන්නේ සමහර කම්පැනි වලින් රිලීස් ලෙටර් එක දුන්නාට පස්සේ ඒ නම්බරයට කෝල් කරලා අහනවා කම්පැනි ඕනගෙන් ඔයා කොහොමද මේ කම්පැනි වැඩ කරේ කියලා.
ඔයා හොඳට වැඩ කරන්න මේ මිනිස්සුන් හොඳට වැඩ කරනවා එහෙම එම කියලා කියනවා කේස් එක දාගෙන අයින් වුණා කියන්නේ ඉතින් පොඩ්ඩක් අවුල්. එතකොට අලුත් කම්පැනි එක කෙනා අයින් කරන්නේ පොඩි ඩවුට් එකක් තියෙනවා ගැන තෝරන. බොහෝ දුරට සමාජ කම්පැනි තියෙනවා අයින් කරනවත් තියෙනවා ඉතින්. දැන් ප්‍රොසෙස් එක යන විදිහ මෙන්න මේ. මං ජොබ් එකෙන් අයින් වෙනවා මේ කම්පැනි. මේ කම්පැනිෙන් අයින් වෙද්දී මම අනිත් කම්පැනිට ඇද්දී ලෙටර් එකක් ගන්නවා. ඒ ලෙටර් එක එක තමයි මං අලුත් කම්පැනිට යන්නේ. ගිහිල්ලා දුන්නට පස්සේ ඒගොල්ලෝ අලුතෙන් මගේ ડોකියුමන්ට්ස් හදන්න පටන් ගන්නවා. එතකොට මං අයින් වෙද්දී මගේ කලින් කම්පැනියේ මගේ ඔක්කොම ડોකියුමන්ට්ස් කැන්සල් කරනවා. වර්ක් පර්මිට් එක. ડોකියුමන්ට්ස් කියන්නේ මං වර්ක් පර්මිට් එක. වර්ක් පර්මිට් එක කැන්සල් කරනවා. එතකොට අලුත් කම්පැනිට ගියට පස්සේ ඒගොල්ලෝ අලුත් වර්ක් පර්මිට් එකක් හදනවා. ඒක හදන්න අලුත් කම්පැනිට ගියට පස්සේ දවස් 14ක් යනවා වර්ක් පර්මිට් එකක් හදන්න මෙහෙ. එතකොට ගොඩක් තැන්වලදී කරන්නේ රිලීස් ලෙටර් අරගෙන ඔක්කොම කරලා දවස් 14ක් ඇතුළත ඒගොල්ලෝ හදනකන් හැදුවට පස්සේ තමයි අපිට එතන කම්පැනිට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. සමහර කම්පැනි තියෙනවා අපිට කලින් ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. හැබැයි අහු වුණොත් ඒක පොඩි නීතියට පටහැනි දෙයක් හින්දා ඒ කම්පැනිටත් හොඳ නැහැ අපිටත් හොඳ නැහැ. ඒක හින්දා ගොඩක් කරන්නේ අයින් වෙන මාසෙට කලින් තමයි ඔක්කොම ડોකියුමන්ට්ස් එක අපි ඔක්කොම ක්ලියර් කරගෙන අලුත් කම්පැනිට ගිහිල්ලා ඔක්කොම කරලා දවස් 14ක් ඇතුළත වර්ක් පර්මිට් එක ආවට පස්සේ තමයි අපි ඒ කම්පැනිට යන්නේ. ඊට පස්සේ ගිහිල්ලා ඒ කම්පැනි වැඩ කරන ගමන් වර්ක් පර්මිට් එක ප්‍රොසෙස් වෙලා අලුතෙන් ID එක හදලා ඔක්කොම කරලා ආවට පස්සේ තමයි අපිට හරියටම අර වගේ ලීගලි වැඩ කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ හොරෙන් පැනනොත් ඔතන ප්‍රොසෙස් එක ටිකක් වෙනස් වෙනවා. ඔයාලා හදිසියට අහු වුණොත් මෙහෙන් යවනවා ලංකාවට ආය. එතකොට ඉතින් ඕගොල්ලන්ට එන්නේ නැත්තම් ලංකාවට යන්න බැරිම නම් ඉතින් හොරෙන් වෙන රටකට පණින්න තමයි වෙන්නේ. අන්න ඒක. පණින එකත් මේ කාලේ ටිකක් අපරාධ කියලා හිතනවා. මොකද මෙහෙට ෂෙනිගන් දෙන්න යන කතාවක් තියෙනවා. ඒක ඉතින් හම්බුනට පස්සේ අපිට නිකම්ම යන්න පුළුවන් කියලා කියන්නේ නිකම්ම යන්න බෑ. ඒකටත් තියෙන ප්‍රොසෙස් එකක්. ඒ ගැන මම පස්සේ කතා කරන්න. ඔන්න ඕක තමයි රිලීස් ලෙටර් එකේ තත්ත්වය. එතකොට ඔයා ලීගලි වැඩ කරනවා නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ රටේ බය නැතුව ඉන්න පුළුවන්. ඔයාට හැමදේම කරගෙන බැංක් account එකක් වුණත් ඕපන් කරගද්දී ඕපන් කරගන්න හරි ලේසි. ඔයා ලීගලි නැති වුණොත් ඔයාට හරි අමාරුයි ડોකියුමන්ට්ස් ඔක්කොම හදාගන්න තියෙන එකේ පොඩි පොඩි ප්‍රශ්න ටිකක්. ඔන්න ඕක තමයි ඉතින් මට කතා කරන්න ඕන උනේ. මම හිතනවා වැදගත් වෙන්න ඇති කියලා ඔයගොල්ලන්ට. තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. මම හැමදාම කියනවා වගේ මගේ වීඩියෝස් බලන්න, ෂෙයා කරන්න, මගේ channel එක subscribe කරන්න. රුමේනියා end ඉන්න කට්ටියටත් ඕක යවන්න. ඉන්න කට්ටියටත් බැලුවට කිසිම අවුලක් නැහැ. මොකද මම මේ කතා කරන දේ රුමේනියා වින්ට කට්ටිය දන්නවා. මම මේ කතා කරන්නේ ලංකාව ඉඳලා මෙහෙට එන්න හිතාගෙන ඉන්න කට්ටියට. හැම දෙයක් දැනගෙන ඉන්නේ හොඳයි නැත්තර. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට හරි මම මෙහෙට ආවට පස්සේ මම මේ ප්‍රොසෙස් එක දන්න වෙන විදි අන්න ඒ වගේ. මාත් ඉතින් මෙහෙට ආවට පස්සේ තමයි ওই දේවල් දැනගත්තේ. කලින් එන්න කලින් මාත් මේ වගේ වීඩියෝස් බලලා තමයි ඉතින් රුමිනියාට ආවේ. හරියවලුනේ එහෙනම්. හැමදාම කියනවා වගේ සතුටින් ඉන්න. රුමේනියා වින්න කට්ටියට ප්‍රශ්න දිනනවා නම් අහන්න පුළුවන්. මේ මට ගොඩක් කට්ටිය පර්සනලි මැසේජ් කරලා තිබ්බා Instagram එකේ. Instagram එකේ ෆලෝ පාරක් දාන්න ජේක් රත්නායක 2 JAKE රත්නායක 2 හරියවල් වෙන ජය පරිස්සමෙන්.